අපේ අමාත්‍ය මණ්ඩලයේ අග්‍රාමාත්‍යතුමන් අනිකුත් සගයන් සමග දීර්ඝ සාකච්ඡාවක් යෙදුණා. විශේෂයෙන්ම ඒ සාකච්ඡාවෙන් පසුව අපට අපි ගත හැකි තීරණය තනියෙන් සාමූහිකව ගැනීමට ඉඩ සලසා දුන්නා. අමාත්‍ය මණ්ඩලයේ හැම දෙනාම අපි ගන්නා තීරණය ස්වේච්ඡාවෙන් අපි ගැනීමට අපට අවසරය ලබා දුන්නා. ඒට අනුකූලව රජයේ නිලතල දරණ අමාත්‍යවරුන්, රාජ්‍ය අමාත්‍යවරුන්, නියෝජ්‍ය අමාත්‍යවරුන්, මුස්ලිම් ජනතාව නියෝජනය කරන හැම දෙනාම අපි ඉල්ලා ආශ්‍රීමට තීරණය කර තිබෙනවා. ඒ ඉල්ලා ආශ්‍රීමට හේතු වෙලා තිබෙන්නේ විශේෂයෙන්ම අපට අවශ්‍ය වෙලා තියෙනවා මේ රටේ සංහිඳියාව සාමය නැවත ස්ථාපිත කරලා රටේ ඇති වෙලා තියෙන මේ කලබගෑනිය, ඒ වගේම මේවට තුඩු දෙන අනිකුත් බලවේග, එල්ල කරන මේ චෝදනා පිළිබඳව හරි ආකාරයට පරීක්ෂණයක් පැවැත්විය යුතුයි. ඒ පරීක්ෂණය පැවැත්වීම සඳහා අපි බලාපොරොත්තු වෙනවා අඩුම වශයෙන් මාසයක් තුළ යම් චෝදනාවක් තියෙනවා නම් ඒ චෝදනා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට යොමු කරලා ඒ චෝදනාව පිළිබඳව තීරණය ගත යුතුයි කියලා අපි ඉල්ලා සිටිනවා. ඒ වගේම අපට අපි මේ රටට හිතයිසි. අපිට මේ රටේ ආරක්ෂාව තවර කළ යුතුයි. ඒ සඳහා වූ උපරිම සහයෝගය අපි මේ පාංශුවිරුදා සිද්ධියෙන් පසුව අපේ ජනතාවත් අපිත් උපරිම ලෙස ලබා දීලා තිබෙනවා. නමුත් නොයෙකුත් හිරිහැර මැද්දෙත් අපේ ජනතාව නිහඬව අපින් දිය යුතු සම්පූර්ණ සහයෝගය ලබා දීලා තිබේදීත් විටින් විට මේ රටේ වෛරය, ක්‍රෝධය ඇති කරනසේ ක්‍රියාදාමයන් පිළිබඳව රජය කටයුතු කරන ආකාරය පිළිබඳව අපි පිළිකුලට පත් වෙලා තිබෙනවා. ඒ පිළිබඳව අපි බලාපොරොත්තු වෙනවා මේකට විසඳුමක් හැටියට අපි ආණ්ඩුවේ ඇමති ධූර අත්හැරලා හිටියත් අපි මේ ආණ්ඩුව බලහීන කරන කිරිය කිසිම ක්‍රියාවලියකට යන්නේ නැහැ. අපි ආණ්ඩුව තුල පසුබිම් මන්ත්‍රීවරුන් හැටියට කටයුතු කරනවා. ආණ්ඩුව රැකීමටත් අපි ඉදිරිපත් වෙනවා. නමුත් අපි බලාපොරොත්තු වෙනවා ඒ ආකාරයෙන්ම මේ ආණ්ඩුව අපි නියෝජනය කරන ජනතාවට ආරක්ෂාව ලබා දෙයි කියලා. ඒ පිළිබඳව විශාල පිළිකුලක් අපේ ජනතාව අතර තිබෙනවා. ඊයේ අදයි සිදු වුණු නොයෙකුත් සිදුවීම් මැද්දේ විශාල භීතිකාවක් රට තුළ අපේ ජනතාවට ඇති වුණා. ඒ ජනතාව අහිංසකයි, යම් සුළු කල්ලියක් කරපු මේ ක්‍රියාදාමයට මුළු මුස්ලිම් ජනතාවම විඳිතිය වෙලා ඉන්න අවස්ථාවක් මේ. එතකොට නායකයන් හැටියට අපි විඳිතයන් වීම පිළිබඳව අපි කිසි විටක අපිට කනගාටුවක් නැහැ. නමුත් අපි බලාපොරොත්තු වෙනවා මේකට යම් කෙලවරක් අවශ්‍යයි. මේ රට එක්සේසත් කළ යුතුයි. මේ රටේ ජාතීන් අතර සමගිය ඇති විය යුතුයි. මේ රටට ජාත්‍යන්තරයේ තියෙන කීර්තිනාමයට කිසිම කැළමීමක් වෙන්නට අපි ඉඩදිය නොහැකි. ඉතින් ඒකට ඉඩදීම සඳහා අපි අපේ තනතුර වලින් ඉවත්ව බලාපොරොත්තු වෙනවා චෝදනා කාට තිබුණත් ඒ චෝදනා පිළිබඳව කඩිනමින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හරහා පරීක්ෂණය පැවැත්විය යුතුයි. අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ මේකට මේ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව තුළ අපිට විසඳුමක් ලබා ගත හැකියි කියලා. අපි බලාපොරොත්තු වෙනවා අපේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් මේකට විසඳුමක් ලබා දිය හැකියි කියලා. ඒකට යම් අපරාධකරුවෙක් කවුරු හරි වුණා නම් ඒ පිළිබඳ ඕනම දඬුවමක් දිය හැකියි. ඒකට අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් අපි බලාපොරොත්තු වෙන්නේ රට එක්සේසත් කර යුතුයි. රට තුළ ભેද බින්න ඇති කරන මේ වගේ ක්‍රෝධය, වෛරය, වපිරණ බලවේග පිළිබඳව
අපි අවධානම් විය යුතුයි. ඕනෑම තරාතරමේ කෙනෙක් වුණත් ප්‍රශ්නයක් නෑ. මේ වගේ කතා තුළින් මේ රටේ ඇතිවෙන මේ කැළඹීම් අපි සම්පූර්ණයෙන්ම නවතා දිය යුතුයි. අපේ විශේෂයෙන්ම අපේ ජනතාව විශාල පීඩනයකට පත්ව සිටිනවා. ඒ පීඩනය පිළිබඳව හරි අවධානය යොමු විය යුතුයි කියන එකයි අපේ ඉල්ලීම.